හැමෝම පරිස්සමින් සතුටින් ඇති කියලා හිතනවා. ඉතින් මම අද ඔයාලට ගෙනාවේ හරිම රසවත් නත්තල් මේසලත් සුදුසු. ඒ වගේම දැන් මේ දවස්වල හැමෝම නත්තල් සමරනවා. ඉතින් ඔයාලා හැමෝටම කතෝලික යාළුවෝ හැමෝටම සුබ නත්තලක් කියලා කියන්නත් මේ වෙලාව අවස්ථාවක් කරගන්නවා. ඉතින් ඔයාලා ඩයට් කරනවා නම් ඩයට් එකට ගැලපෙන විදිය හරිම රසවත් චිකන් රෙසිපි එකක් තමයි මම අද ඔයාලට ගෙනාවේ. ඉතින් මේක ඩයට් එකට සුදුසු healthy chicken recipe එකක්. ඉතින් අපි බලමු මේ රස crispy chicken recipe එක healthy විදිහට හරිම රසවත් විදිහට ඩයට් එකට සුදුසු වෙන විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට මම මුලින්ම සුදුලුණු ටිකක් චොප් කරගන්නවා. මේ විදිහට ගොඩාක් හීනියට. ඊට පස්සේ ඉඟුරු චුටි කෑල්ලකුත් මේ විදිහට හොඳට චොප් කරගන්නවා. හොඳට මේක තලලා පැත්තකින් තියාගෙන ඉඟුරු සුදුලුණු පේස්ට් එක පැත්තකින් තියාගෙන ඊට පස්සේ තමයි මම චිකන් ටික ලෑස්ති කරගන්න යන්නේ. ඉතින් ඊට කලින් චිකන් එකත් එක්ක කන්න සයිඩ් ඩිෂ් එකක් විදිහට මම හිතුවා මේ වගේ වම්බටු ගෙඩියක් හොඳින් කපලා චුටියට කපලා ගන්න ඕනේ කියලා. ඉතින් මේකට ගොඩක් අය පාවිච්චි කරන්නේ අර්ථාපල්. ඉතින් අර්ථාපල් ඩයට් එකට සුදුසු නැති නිසා ස්ටාර්ච් වැඩි නිසා මම හිතුවා වම්බටු විච්චි කරන්න. ඉතින් හරියම රසට තිබුණා. ඉතින් ඔයාලා try කරලා බලන්න වම්බටු අපේ ඩයට් එකට ගොඩක් සුදුසුයි. දැන් අපි චිකන් එක හදාගමු. චිකන් එක මුලින්ම මැරිනේට් කරගන්න යන්නේ. මම පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ චූටි චිකන් ලෙග් එක. ඉතින් ඔයාලට ලොකු චිකන් ලෙග් එකකින් දෙකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. චූටි ඒවා නම් මේ වගේ 5ක් විතර 6ක් විතර පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ වගේ පොඩි කට් එකක් දාගන්නවා මේ චිකන් එක හොඳට සෝදලා කරලා අරගෙන. එතකොට අපි අර මැරිනේට් කරගත්ත මේ 3-5 ස්පයිසස් ටික හොඳට මේකට වදින නිසා හිමාලයන් පින්ක් ලුණු වලින් තේ හැන්දි 4/3ක ප්‍රමාණයක්, ගම්බිරි ස්වල්පයක්, ඒ වගේම මිරිස් කුඩු තේ හැන්දක් මම මේකට එකතු කරගන්නවා. ස්පයිසි ගතියට අනුව ඔයගොල්ලන්ට ටික අඩු වැඩි කරගන්න පුළුවන්. කහකුඩු ස්වල්පයක් සහ අපි චොප් කරගත්ත අපේ ඉඟුරු සුදුලුණු පේස්ට් එක එකතු කරගන්නවා. ඒ වගේම ඇපල් සයිඩර් විනාගිරි වලින් මම 4/3ක වගේ ප්‍රමාණයක් තේ හැන්දකින් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට ඒ වෙනකොට ලෙමන් ලයිම් උනත් පාවිච්චි කරන්න පුළුවන් විනාගිරි වෙනුවට. කිරිවල තියෙන අමුතු ෆ්ලේවර් එක අපේ මේ චිකන් එක හොඳට මැරිනේට් කරගන්න උදව් වෙන නිසා තමයි මම චිකන් එකට එකතු කරගත්තේ. දැන් මේකට මම ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට එකතු කරගන්නේ කුරුඳු කුඩු ස්වල්පයක්. මේ විදිහට කුරුඳු කුඩු ස්වල්පයකුත් එකතු කරගෙන සිහිනි භාගයක් වගේ තමයි මම පාවිච්චි කරන්නේ. ඒකත් එකතු කරගෙන මෙන්න මේ වගේ rosemary thyme වගේ තියෙනවා නම් ඔයගොල්ලන්ට oregano වගේ තියෙනවා නම් එකතු කරගෙන මේ විදිහට හොඳින් කලවම් කරගන්න පුළුවන්. එතකොට හරියම රසක් එනවා මේ චිකන් එකට. ඉතින් තියෙනවා නම් එකතු කරගන්න අමතක කරන්න එපා. මේක හරියම රසයි. එතකොට ඊට පස්සේ මේ ටික මේ විදිහට හොඳින් mix කරගන්න තියෙන්නේ. මේ විදිහට mix කරගත්තට පස්සේ මම පිරිසිදු olive oil වලින් extra virgin olive oil වලින් තේ හැන්දි දෙකක් විතර එකතු කරලා ඒකත් මේකත් එක්ක හොඳට කලවම් කරගන්නවා. කලවම් කරගත්තට පස්සේ විනාඩි 15ක් 20ක් විතර මේක මැරිනේට් වෙන්න තියලා තියන්න. ඉතින් විනාඩි 20කට විතර පස්සේ අපිට පුළුවන් මේක පාවිච්චිට ගන්න. ඕන දැන් විනාඩි 20 ඉවරයි. ඊට පස්සේ මේ වගේ ඇලුමිනියම් ෆොයිල් එකක් මම බේක් කරන්න යන ට්‍රේ එකට දාලා සෙල්සියස් අංශක 200ට ප්‍රීහීට් වෙච්ච oven එකේ විනාඩි 25ක් 30ක් අතර කාලයක් මම මේක බේක් කරගන්න යන්නේ. මේ වෙලාවේදී මම oven එක ප්‍රීහීට් වෙන්න දාලා තියෙන්නේ. ඉතින් මේකෙදි මම සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට් එකක් විදිහට තව දෙයක් පාවිච්චි කරනවා. ඒක තමයි බේකින් පවුඩර්. බේකින් පවුඩර් වලින් තමයි මේකේ ක්‍රිස්පි ගතිය එන්නේ. ඉතින් ඔයාලා කීටෝ ලෝ කාබ් ඩයට් එකක් කරනවා ඔයාලට ආමන්ඩ් ෆ්ලවර් ඒ වගේ ආමන්ඩ් පිටි වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ලෝ කැලරි ඩෙෆිසිට් එකක් ෆලෝ කරන ඩයට් එකක් ෆලෝ කරන වෙනත් ඕනෑම ඩයට් එකක් ෆලෝ කරන කෙනෙක්ට මේ බේකින් පවුඩර් වලින් තේ හැන්දක් එකතු කරලා මේක හොඳට මේ විදිහට ඒ චිකන් එකට වැදෙන්න දෙන්න. හොඳට මෙහෙම කලවම් කරගන්න. මම මැරිනේට් වෙද්දි මේක දැම්මේ නැත්තේ. බේකින් පවුඩර් දැම්ම ගමන් වතුරත් එක්ක මික්ස් වෙලා ප්‍රතික්‍රියා කරන ගන්න නිසා එතකොට අපේ බේකින් පවුඩර් දාන එකේ වැඩක් නැති වෙනවා. දැන් මේක බේකින් පවුඩර් ටික දාලා හොඳට
මැරිනේට් වෙච්ච චිකන් එකේ බේකින් පවුඩර් ටිකක් වැදින්න දීලා මම ඉතුරු අර අපේ දවටනෙන් චුට්ටක් අරගෙන අපි අර වම්බටු එකත් හොඳට හිමාලයන් පිංක් කුණු ස්වල්පයක් දාලා කලවම් කරලා පැත්තකින් තියනවා. ඒකත් මැරිනේට් වෙන්න. මේක බේක් වෙන්න දානවා. දැන් අපි oven එකට ඊට කලින් මම එකට දානවා ලෙමන් පෙති දෙකක්. ඉතින් ඔයගොල්ලෝ තියනවනම් එකතු කරගන්න ලෙමන් හරිම රසයි. ඒ වගේම හරිම පෝෂණීයයි. කරපිංචු කොළ ටිකකුත් එකතු කරගෙන සෙස සංශක 200ට විනාඩි 25ක් මම මේක බේක් කරගන්නවා. මේ තියෙන බේක් කරගත්තට පස්සේ අපේ චිකන් එක උඩින් මම කොත්තමල්ලි කොළ ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. කොත්තමල්ලි, කරපිංචා, ලෙමන්, ඉඟුරු, සුදුලූණු මේ එකතු කරගත්ත ස්පයිසස් ඔක්කොම අපේ ඇඟට අපේ බර අඩු කරගන්න මේ දහනය කරන්න ගොඩක් උදව් වෙනවා. ඉතින් මේක හරිම ක්‍රිස්පි එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලයි කියලා හිතනවා. ඉතින් දැන් තියෙන්නේ ප්ලේට් එකට මේ ටික සර්ව් කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත වම්බටු ටික මම මේක භාගයක් බේක් වෙද්දී ආය oven එක ඇරලා මේ ටික එකතු කරගත්ත වම්බටු ටික මේ අපේ ට්‍රේ එකටම එකතු කරලා ඒකත් විනාඩි 10ක් විතර බේක් වෙන්න තිබ්බා. විනාඩි 10ක් 15ක් වගේ ඒකත් බේක් වුණා. ඉතින් මේක සයිඩ් ඩිෂ් එකක් විදිහට ගොඩක් හොඳයි. ඉතින් මේක ඔයගොල්ලෝගේ රාත්‍රී ආහාරයට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ දවල් ආහාරයට සලාඩ් එකක් එක්ක මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ඕනම වේලකට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරිම රසවත්. ඉතින් මේ වෙනුවට ඔයගොල්ලන්ට චිකන් බ්‍රෙස්ට් එකක් වුණත් කෑලි දෙකකට විතර කපලා චුටි කෑලි කපලා ඒ විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත සෝස් එක. මේක තියෙන්නේ non fat yogurt එක ඇන්කර් එකේ. ඒකට සෝස් චුට්ටක් එකතු කරලා හොඳට කලවම් කරලා ඉතින් මම ලස්සන වෙන කොත්තමල්ලි කොලයකුත් මැදින් තියාගත්තා. ඉතින් මේක තමයි අද ඔයගොල්ලන්ට මගේ නත්තල් කෑම මේසට හම්බුන රසම රස ඩයට් රෙසිපි එක. ඉතින් මේක හරිම ක්‍රිස්පි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් හදලා බලයි කියලා හිතනවා. ඉතින් මම නම් දැන් රස බලන්න යන්නේ. ඇත්තටම මේකේ ක්‍රිස්පි ගතියට ගොඩක් ලොකුවට හේතු උනේ අපි එකතු කරගත්ත බේකින් පවුඩර් එක. ඉතින් ඒ බේකින් පවුඩර් ටිකකුත් මේකට එකතු කරලා ගත්ත නිසා අපිට හරිම රසට ක්‍රිස්පි එකට මේක හදාගන්න පුළුවන්කම හම්බුණා. ඉතින් මම හිතනවා අද රෙසිපි එකටත් වල ගොඩක් කැමති ඇති කියලා. මේක හරිම රසයි. ඉතින් ඔයාලා අනිවාර්යෙන් try කරලා බලන්න. like එකක් දාන්න, comment එකක් දාන්න. මේක ඔයාගේ යාළුවොත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. කවිද dad chef මගේ YouTube channel එක. තාම subscribe කරලා නැත්නම් මේ වගේ රසවත් dad recipes ඔයාලා ළඟටම ගෙන්න ගන්න. කවිද dad chef මගේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් තවත් දවසක මේ වගේ රසවත් ඒ වගේම healthy dad recipe එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.